තාක්ෂණය හොයන ඔයගොල්ලෝ ආයිබෝවන් කියලා පිළිගන්න ඉස්සෙල් ප්‍රොටෙක් YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ ඉතාම වැදගත් මාතෘකාවක්. ඒ තමයි Kinemaster application එක. Kinemaster application එක කියන්නේ වීඩියෝ එඩිට් කරගන්න තියෙන ඇත්තටම හොඳම application එක. ඒ කියන්නේ Premiere Pro වලින් එඩිට් කරන වීඩියෝ එක තරම්ම graphics හදාගන්න පුළුවන් application එකක් තමයි Kinemaster කියන්නේ. මේ Kinemaster application එක ඔයගලන්ට phone එකට වගේම PC එකටත් install කරගන්න පුළුවන්. ඒ වගේම අද අපි වීඩියෝ ගේම් බලමු මේ Kinemaster application එකේදී ඔයගොල්ලෝ වීඩියෝ එඩිට් කරගන්න විදිහ. ඉතින් ඔයගලන්ට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන් විදිහ කියලා දෙන්නේ මම අද යන්නේ. ඉතින් ඔයගොල්ලෝ තාමත් අපේ YouTube channel subscribe කරලා නැත්නම් ඒ පල්ලෙහා තියෙන රතු පාට icon එක උඩ click කරලා subscribe කරන්න. ඒ වගේම ඉතින් හැබැයි තියෙන bell icon එක click කරන්න. ඒ වගේම අපේ වීඩියෝ යාළුවන්ට උදව් වෙයි කියලා හිතනවනම් share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි වීඩියෝ එකට ගිහලා බලමු මේ වීඩියෝ කොහොමද වෙන්නේ කියලා. අපි දැන් Kinemaster application එක open කරගත්තා. අපිට මේ වගේ layout එකක් දැන් මුලින් බලා ගන්න පුළුවන් වෙන්නේ අපි මේක ඔබම දන ලකුණ. ඉතින් අපිට මෙතන 16යි 9යි 9යි 16යි 1යි 1 කියලා format තුනක් තියෙනවා. අපි 16යි 9යි එක තෝරගමු. ඊට පස්සේ ඕල්ලගේ media folder එකට වැටෙනවා. මම ඒක download එකකින් මේ මගේ වීඩියෝ එක තෝරගන්නවා. අපි තෝරගත්ත වීඩියෝ එක මේක තමයි. අපි දැන් බලමු මේ කොහොමද edit කරගන්නේ කියලා. අපිට මේ ගොඩක් පාසුකම් දීලා තියෙනවා මේ වීඩියෝ එක edit කරගන්න ඕගොල්ලන්ගේ. අපි බලමු ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක අවශ්‍ය කොටස trim කරගන්න වගේම split කරගන්න පුළුවන්. මේ පාසුකම් තමයි මෙතනින් දීලා තියෙන මේ trim split කියන එකේදී ඉස්සරහා වගේම පිටිපස්සේ කැලිත් අයින් කරන වගේම මැද කොටස් අපිට වෙන් කරලා ගන්නත් පුළුවන් මෙතනින්. මම තව පොඩ්ඩක් පිටිපස්ස කපා ගන්නවා. හරි අපි දැන් වීඩියෝ කොටස් තුනකට කඩාගත්තා. ඊට පස්සේ අපිට මේක කොටසකොත් වෙනම වෙන් කරලා අරගෙන ඒකේ තියෙන අපිට පාස්වර්ඩ් වගේ දෙලා අපි ඒ ටිකත් බලමු කොහොමද කරන්න කියලා. අපිට අවශ්‍ය නැති කොටස සිලෙක්ට් කරලා ඩිලීට් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ විදිහට කලින් විදිහට තව කොටසක් එතනින් කඩා ගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අපේ වීඩියෝ එකේ අපිට මේ මැද තියෙන ලකුණ ඔබලා අපිට ඒකට ඉෆෙක්ට්ස් දාන්න පුළුවන්. ඒ කියන්නේ වීඩියෝ ට්‍රාන්සිෂන් වෙනකොට කොහොමද ඉෆෙක්ට්ස් වැඩ කරන්නේ කියලා ඔයගලන්ට Kinemaster Store එකකින් ගොඩක් ඉෆෙක්ට්ස් මේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මමත් ඒ වගේ ඩවුන්ලෝඩ් කරගත්ත ඉෆෙක්ට්ස් වගේක් තියෙන්නේ. මම එකක් දාලා පෙන්නන්නම්. මේ වගේ තියෙන අපිට එක විදිහේ ඉෆෙක්ට්ස් තියෙනවා ගොඩක්. මේ වගේත් අපිට ඉෆෙක්ට්ස් එකක් තියෙනවා. වීඩියෝ දෙක මාරු වෙනකොට පෙන්වන විදිහ තමයි මේ ඉෆෙක්ට් වලින් වෙන්නේ. අපිට මේ වගේ ෆොටෝ විදිහට යන ඉෆෙක්ට් එකකුත් තියෙනවා. ගොඩක් ලස්සනට වීඩියෝ එක ඔයගොල්ලන්ගේ හදා ගන්න පුළුවන් මේ විදිහට. මේ වගේ ඉෆෙක්ට් එකක් තෝරගමු එකක්. මේක තෝරගමු අපි. ඊට පස්සේ අපි බලමු ඉදිරියට මොකද්ද කරන්න පුළුවන් කියලා අපිට තව මේකේ. අපි තෝරගත්ත වීඩියෝ ඉෆෙක්ට් එක මේක. ඊට පස්සේ අපි ආයි අනිත් එකට ඉෆෙක්ට් එකක් දාගමු. අපිට තව ඉෆෙක්ට් වගේක් දීලා තිනවා. ඔයගොල්ලෝ මුලින්ම Kinemaster download කරනවා නම් ඉෆෙක්ට් එකයි තියෙන. ඔයගොල්ලෝ පස්සේ පල්ලෙහාට ගිහලා download කරගන්න පුළුවන් බටන් එක Kinemaster Store එකෙන් download කරගන්න තියෙන්නේ. ඊට පස්සේ අපි දැන් ඉෆෙක්ට් එකක් දාලා අපි මේ විදිහට අපේ වීඩියෝ එක දැන්ට ප්ලේ වෙන්නේ. අපි බලමු තව අපිට මොනවද මේක කරන්න පුළුවන් කියලා. අපිට ඒ වගේ මේක ක්ලිප් එකක් සිලෙක්ට් කරලා ඒක ක්ලිප් ග්‍රැෆික් වලට ගිහිල්ලා ඒ ක්ලිප් එකට ග්‍රැෆික් දාන්න පුළුවන්. ඒ ක්ලිප් එක අපිට යන්න ඕන විදිය එක වීඩියෝ එක මේ වෙන්න ඕන විදිය අපිට දෙන්න පුළුවන් මෙතනින්. ඔයාලට මෙතන get more එකෙන් ඔබලා ගන්න පුළුවන් තව ඒවා. මම කලින් කිව්වා වගේ අපි මේ එකක් තෝරගමු. හරි. අපිට මේ අනිත් ඒවා වලට දාන්න පුළුවන්. ඒ වගේ අපිට මේ වීඩියෝ එකේ ස්පීඩ් එක හදන්න පුළුවන්. ස්ලෝ මෝෂන් සහ ෆාස්ට් මෝෂන් වෙන්න. මම පොඩ්ඩක් ස්ලෝ කරන්නම් වීඩියෝ එක චුට්ටක්. ඔයාලට පේන වේදී වීඩියෝ එක පොඩ්ඩක් ස්ලෝ වෙලා යනවා. ඉතුරු ටික නම් ඒ ස්පීඩ් එකට තියෙනවා. ඒ වගේම අපිට 0.5 කියලා පෙන්නනවා. ඔයගොල්ලෝ බලන්න හොඳටම. අපිට මේ වීඩියෝ එක රිවර්ස් කරන්න පුළුවන්. මේ රිවර්ස් බටන් එකෙන් රිවර්ස් කරන්න පුළුවන්. එතකොට වීඩියෝ එක පිටිපස්සේ නම් ඉස්සරහට තමයි යන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට අනිත් පැත්තට වීඩියෝ එක යනවා. මුල් කොටස. ඒ වගේ අපිට තව රොටේට් පහසුකමකුත් මේකේ දීලා තියෙනවා. වීඩියෝ එක අවශ්‍ය පැති කඩ අපිට වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට ඕන පැත්තකට හරව ගන්න පුළුවන්. ඒ වගේම සයිඩ් කරන්න පුළුවන්. ඒ විදිහට තමයි තියෙන්නේ.
අපි බලමු තව මොනවද පහසුකම් තියෙන්නේ කියලා. මේක ක්ලිප් එකකට අපිට කලර් ෆිල්ටර් එකක් දාන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ එළිය මදි තැනක නම් රෙකෝඩ් කරන්න, එළිය වැඩි කරන්නත්, එළිය වැඩි තැනක නම් එළිය අඩු කරන්නත් මේ Kinemaster එකෙන් අපිට දීලා තියෙනවා. මේ විදිහට අපිට පුළුවන් අපේ වීඩියෝ එකේ එළිය අඩු වැඩි කරගන්න. ඒ වගේම ෆිල්ටර්ස්, ඒ වගේම ඇඩ්ජස්ට්මන්ට් එකෙන් අපිට පුළුවන් Tamanට ඕන විදිහට ෆිල්ටර් එකක් හදාගන්න. මේ විදිහට තමයි ඒකත් තමයි මම පොඩ්ඩක් නිකන් පෙන්නන්න. ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට මේක වෙනස් කරගන්න පුළුවන්. හරි අපි බලමු මේක කොහොමද වෙනස් වෙන්නේ. කලර් වෙනස් වෙනවා. වටේ බෑග්ග්‍රවුන්ඩ් කලර්ස් වෙනස් වෙනවා. ඉෆෙක්ට්ස් වෙනස් වෙනවා. බ්‍රයිට්නස් තියෙන ඊට පස්සේ අපිට ඒ වගේම මේ EQ එකෙන් අපිට අපේ වීඩියෝ එක ඇතුලේ සවුන්ඩ් එක කොහොමද වෙන්න ඕන කියලා අපිට තෝරන්න පුළුවන්. බේස්ද, හිප් හොප් විදියටද, රේඩිය එකක් විදියටද. ඒ වගේම අපිට තවත් මේකේ පල්ලෙහාට ගියාම තවත් ගොඩක් ඉෆෙක්ට් අපි නෝමල් දාමු. ඒවා අපිට ඇඩ්ජස්ට්මන්ට් එකේ පොඩ්ඩක් අපිට හදාගන්න. කලර් එක පොඩ්ඩක් වැඩි වගේ. හරි. ඊට පස්සේ අපිට මේ තව ඉස්සරහට ගොඩක් තියෙනවා මේකේ වැඩ. අපි බලමු මේ වැඩත් කොහොමද කියලා. මේ voice envelope එකෙන් අපිට voice එක අඩු වැඩි වෙන්න ඕන විදිය හදන්න පුළුවන්. කොහොමද කියලා. ඒ වගේම තවත් අපි normal කරගමු මේක. ඒ වගේම අපිට තවත් දීලා තියෙනවා reverb කියලා එකකුත්. වීඩියෝ එකේ කොහොමද slow motion ඒගොල්ලෝ හදලා දීලා තියෙන අපිට මේවා. ඒ විදිහට අපිට තියෙනවා ගොඩක් ඉෆෙක්ට්ස්. ඔයගොල්ලෝ ගොඩක් පාස් කරන තියෙන වගේ voice change එකක් තියෙනවා. chipmunks ලගේ ගොඩක් විශේෂයෙන් chipmunks ඔයගොල්ලෝ සින්දුවක් රෙකෝඩ් කරන chipmunks විදිහට මේකෙන් හරව ගන්න පුළුවන්. alien වගේ ඒ වගේ තියෙනවා. ඒ වගේම අපිට මෙතන audio එක extract කරලා මෙතන ගන්න පුළුවන් පාසුකම දීලා තියෙනවා. ඒ වගේම මේ අයිනෙන් vignette කියලා දීලා තියෙනවා. වටේ කොටු වගේ හදා ගන්න පුළුවන් පාසුකමත්. බලමු අපිට තාම මොනවද මේක කරන්න පුළුවන් කියලා. ඔය අනිත් ක්ලිප් එකට අපි පොඩි ඉෆෙක්ට් එකක් දාගමු. අපිට මේ pan and zoom එකේදී අපිට මේ වීඩියෝ එකේ අයින අන්න මේ විදිහට zoom කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය කොටස, අවශ්‍ය නැති කොටස මග ඇරෙන විදිහට අපිට zoom කරගන්න පුළුවන්. එතන ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේක zoom වෙලා තියෙන වීඩියෝ එකේ කොටස. අපිට මේකේ sounds අඩු වැඩි කරමු. ඔයගොල්ලෝ මේ small lane sounds කරා නම් sounds වැඩි කරන්නත්, sounds අඩු නම් sounds වැඩි කරලා mute කරන්නත් ඒක ගොඩක් පසන්ද. ඒ වගේ level කරන්න පුළුවන් අපිට left right එක වගේම middle එක අපිට pitch එක වගේම ගොඩක් පාසුකම් දෙලා තියෙන මේ Kinemaster එකේ. හරි අපි බලමු. හරි අපි දැන් අපේ වීඩියෝ උඩින් තව වීඩියෝ එකක් ඇඩ් කරගන්න විදිය බලමු. අපි මේ layers වල media කියන එකට යමු අපි. ඊට පස්සේ අපි වීඩියෝ එකක් මෙහෙම ඇඩ් කරගමු. මේ විදිහට වීඩියෝ එකක් ඇඩ් කරගත්තා. ඒ දැන් වීඩියෝ එක ටිකක් දිගයි. අපි දැන් ඒක පොඩ්ඩක් අයින ටික trim කරගන්න ඕනේ. මේ අයිනට අරගෙන මේ trim button එකට ගිහිල්ලා මේ trim button එකට ගිහිල්ලා right එක කපනවා. ඊට පස්සේ අපිට මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනවා. අපිට මේකේ in animation සහ out animation හදන්න මම in animation වල පේනවා ඇති වීඩියෝ එක වැටෙනකොට හැදෙන්න ඕන විදිහේ තියෙන slide right fade none out animation උත් ඒ වගේ overall animation එකකුත් තියෙනවා. මේ විදිහට blink එන ඒවා මේ out animation එක slide down එකට යන ඒවා slide up ඒ වගේ ගොඩක් අපිට පහසුකම් දීලා තියෙනවා. ඒ වගේම අපි මේකෙන් none තෝරගෙන මේ වීඩියෝ එක අපිට crop කරගන්න ඕනේ පොඩ්ඩක්. වීඩියෝ චුට්ටක් ලොකුවට කළු පාට වෙනවා. මෙහෙම crop කරගන්නවා අයිනට. අපිට ඒක බැජ් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේ වීඩියෝ බැජ් ඔයගොල්ලෝ දැකලා තියෙනවා. ඒ බැජ් එක තමයි මමත් මේ හැදුවේ. මේක පොඩ්ඩක් පොඩි කරලා අයිනට කරගමු. මෙන්න මේ විදිහට ඉන්ටි කරලා හරි. දැන් සෙන්ටර් කරගමු ගන්නට. හරි අපි මේක තව පොඩ්ඩක් බලමු මේකේ මොනවද අපිට මේක තනි වීඩියෝ එකට මේකේ ඇල්ෆා ක්වොලිටි පෙන්නනවා. ඒ කියන්නේ බැජ් එක කොච්චර පාටට පේන්න ඕනද කියලා අපිට හදා ගන්න පුළුවන් මේ ඇල්ෆා ක්වොලිටි කියන බටන් එක. ඒක අපිට මේ තව පළල රොටේට් බටන් එකකුත් තියෙනවා. රිට් කර ගන්න පුළුවන් කලින් කියලා දීපු විදිහට. ඒ විදිහට අපිට මේකෙත් ඔඩියෝ එක්ස්ට්‍රැක්ට් කරලා ඒක අයින් කරන්න පුළුවන්. ඒ ඔඩියෝ එක ඩිලීට් කරමු අපි. ඊට පස්සේ අපිට තව තියෙනවා මේක මෙහෙට අදගමු පොඩ්ඩක් අපි. මෙන්න මෙහෙම. හරි අපි තව පොඩ්ඩක් මෙහෙට ගත්තා අයිනට. මේ පැත්තට කොන්ට ඇද අපේ වීඩියෝ එක පුරාවට අපි බැජ් එක පේනවා. මේ විදිහට අපි බැජ් එක තියෙනවා. අපි බලමු මේ තමයි වීඩියෝ එක පේන්නේ. තව අපිට තියෙන ගොඩක් ඉෆෙක්ට්ස් ඔයගොල්ලන්ට මේ Kinemaster application එක පාවිච්චි කරනකොට මේක ඉෆෙක්ට්ස් ගොඩක් වලින් ඔයගොල්ලන්ට පහසුකම් ලබා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ වීඩියෝ එකක් හොඳ තත්ත්වයකට රෙන්ඩර් කරගන්න ඇත්තටම ගොඩක් හොඳ ක්වොලිටි එකක් තියෙනවා මේකේ. අපි තව බලමු අපිට sounds මේකෙත් වැඩි කරන්න පුළුවන් මේක ක්ලිප් එකත්. වගේ මේ ස්ප්ලිට් ස්ක්‍රීන් එකෙන් අපිට පුළුවන්
ඒගොල්ලෝ දෙන ප්‍රමාණ නැත්නම් අපිට අවශ්‍ය ප්‍රමාණයට ඒක වීඩියෝ එක සයිස් කරගන්න. දැන් අපි මේ ඉෆෙක්ට්ස් වලට ගිහිල්ලා බලමු. අපිට මේ එක බැජ් එකකට දෙන්න පුළුවන් ඉෆෙක්ට්ස් තියෙනවා. මේ වගේ එක තියෙන ඉෆෙක්ට්ස් ගොඩක්. ඔයාලන්ට Kinemaster Store එකෙන් ඉෆෙක්ට්ස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයගලන්ටත් ඒවා පාවිච්චි කරලා බලන්න පුළුවන් කොහොමද කියලා. මම ඔයාලට මේ පෙන්නනවා විතරයි කොහොමද අපි මේක පාවිච්චි කරන්න කියලා. ගොඩක් ඉෆෙක්ට්ස් තියෙනවා. බලන්න ඔයගලට 360 කියන ඉෆෙක්ට් එකකුත් තියෙනවා. අර සර්කල් ඉෆෙක්ට් එකත්. ඒ වගේම අපිට මේ වගේ බ්ලර් වෙන ඉෆෙක්ට් එකක් ගොඩක් වැදගත් වෙනවා. ඔයගොල්ලන්ගේ වීඩියෝ එකේ අවශ්‍ය නැති තැනක් තියෙනවා නම් මේ වගේ දැන් ඉන්ට්‍රෝ එකක ඔයගොල්ලන්ගේ වෝටර්මාර්ක් එකක් වදිනවා නම් ඒ වෝටර්මාර්ක් එක අපිට බ්ලර් කරන්න පුළුවන්. තමයි වැදගත් දෙයක් තමයි මේ බ්ලර් කරන එක. අපිට මේ වගේ මේ බ්ලර් කරන එක අපිට ඉන් ඇනිමේෂන් අවුට් ඇනිමේෂන් දාන්න පුළුවන්. ඒ වගේම බ්ලර් ස්ට්‍රෙන්ත් එක වැඩි කරනවා. ඔයාලට පේන ඇති ස්ට්‍රෙන්ත් එක වැඩි කරනකොට ගොඩක් අඳුරු වෙනවා. ඒ වගේම ඇල්ෆා ක්වොලිටි මේකෙත් පුළුවන් බ්ලර් වෙන එක. පොඩ්ඩක් ස්ට්‍රෙන්ත් එක චුට්ටක් වැඩි කරගමු. ඊට පස්සේ ඒ වගේම අපිට තවත් පහසුවක් තමයි මේ ෂේප් එකකට කපා ගන්න පුළුවන්කම. දැන් මේ අයිනේ ත්‍රිකෝණයක මම කොටුවාම දැම්මොත් අපරාධේ ගොඩක් වීඩියෝෙන් නාස්ති වෙනවා. එහෙනම් මේ ත්‍රිකෝණයකට දැම්මම අර කොටස විතරයි නාස්ති වෙන්නේ. ඔයගොල්ලෝ කොටුවකට වගේ දානවා නම් කොටුව ෂේප් එක දාන්න. රවුමක් වගේ දානවා රවුම ෂේප් එක දාන්න. අපිට ගොඩක් වැදගත් වෙනවා මේක. ඒකෙන් මේ ෂේප් එකත් රොටේට් කරන්න පුළුවන්. මේක පොඩ්ඩ අයිනට ඇදලා ගමු. එතකොට අපිට මුළු වීඩියෝ එක පුරාවටම මේ බ්ලර් වෙන එක පෙන්වනවා මෙන්න මේ විදිහට. හරි. එතකොට ඔයගොල්ලන් පේනවාද මේ වෝටර්මාර්ක් එක පේන්නේ නැතුව ගිල්ලා තියෙනවා. අපිට සාමාන්‍යයෙන් වෝටර්මාර්ක් එක නැතුව ගන්න එක සල්ලි දෙන්න වෙනවා. මම ඉන්ට්‍රෝ එක හදන එකත් වීඩියෝ එකේ තියෙන මේ ඉන්ට්‍රෝ එකක් තමයි හදලා තියෙන්නේ. ඔයගොල්ලෝ ඒකත් බලන්න. අපිට මේ වගේ මේ ඕවර්ලේ වලින් අපිට කවුන්ට් ඩවුන් වගේම තව ගොඩක් ඉෆෙක්ට්ස් තියෙනවා. ඔයගොල්ලන්ට ඒකට මේවට යොදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට කවුන්ට් ඩවුන් එකක් දෙන්න පුළුවන් මුලින් ඉන්ට්‍රෝ එක පටන් ගන්නකොට වගේ. ගොඩක් ලස්සනයි. ඒ වගේ කවුන්ට් ඩවුන් එකක් දෙන්න පුළුවන් නම් ඔයගොල්ලොත් ඒක try කරලා බලන්න. ඔයගොල්ලන්ගේ ඉන්ට්‍රෝ එකක් ඔයාම හදාගන්න පුළුවන් පහසුකම් මේ Kinemaster application එකෙන් දීලා තියෙනවා මේ විදිහට. අපිට මේ පල්ලෙහා බටන් එක ක්ලික් කරාම පේන අපේ දාලා තියෙන ඔක්කොම ට්‍රැක් ටික පෙන්වනවා. මෙතන ඒ වගේ මේ අයිනෙන් වීඩියෝ එකක් පෙන්වන මෙන්න මේ විදිහට. අපිට මේ වීඩියෝ මේ අයිකන් එකෙන් අයින් කරගන්න ඒ වගේම පුළුවන්. වීඩියෝ එක යනකොට මේ අයිනේ අයිකන් එක පේන ඔයාලට මෙතනින් ලොකු ඉඩක් දීලා තියෙනවා හදාගන්න. මෙතන ඉඩට වැඩිය ඒ පහසුකමත් ඒකෝ දීලා මෙතන අයිනෙන් ක්ලික් කරාම මේ පල්ලෙහා බටන් එක ක්ලික් කරාම මේ අයිනටම සෙට් වෙනවා. අපිට ප්‍රෙස් කරන් හිටියම move to beginning move to end කියලා තටනවා. ඔයගොල්ලෝ ඒක try කරලා බලන්න. මම මේ විදිහේ කවුන්ට් ඩවුන් එක රීඩ් කරගන්න. ඔයගොල්ලෝ මෙතන පාසම් වගේ දීලා තියෙනවා මේ ෆොටෝ එක කැප්චර් කරගන්න වගේ මේකෙන්. ඒ වගේ අපිට මේ ටෙක්ස්ට් එකක් දෙන්න පුළුවන් මේකේ. අපි මෙහෙම ටෙක්ස්ට් එකක් දීලා බලමු. මේ විදිහට මම මේ ටෙක්ස්ට් එකක් දෙනවා PK කිය. ඔයගොල්ලෝ දන්නවනේ PK කියන්නේ. මේකේ ෆේඩ් වෙන එකක් දෙනවා. alpha opacity එකත් අපිට දෙන්න පුළුවන් මේ විදිහට. වගේ මේ outline දෙන්න පුළුවන් shape වල. ඔයගොල්ලෝ බලන්න මේක වචනයකට කොච්චර ඒගොල්ලෝ පහසුකම් දීලා තියෙනවද කියලා. ඇත්තටම අපිට ගොඩක්ම ලස්සනට මේකෙන් වීඩියෝ එක හදාගන්න පුළුවන්. ඇත්තටම මම හිතන්නේ thumbnail එකක් පාව මේකෙන් හදලා අපිට ෆොටෝ එකක් ගහලා හදාගන්න පුළුවන්. ඒ තරම්ම මේ ටෙක්ස්ට් එකකට දෙලා දෙන ඉෆෙක්ට් උත් වැඩි ඒගොල්ලන්ගේ. බලන්න ඕගොල්ලන්ට එක එක ටෙක්ස්ට් වර්ග තියෙනවා. මේ වගේ ටෙක්ස්ට් ගොඩක් වර්ග තියෙනවා. ඔය ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඒ ටෙක්ස්ට්. අපිට මේ පොඩ්ඩක් අයින ක්‍රොප් කරගමු. කලර් මාරු කරන්න පුළුවන් මේ විදිහට. අපේ නමේ අපි ගහලා තියෙන නමේ කලර් මාරු කරන්න ගොඩක් පහසුකම් තියෙනවා. ඒක අපි මේ බ්‍රෂ් ටූල් එකට ගියා අපිට බ්‍රෂ් එකෙන් ඇඳ ගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ අවශ්‍ය තැනක මොකක් ඉරක් වගේ නැත්නම් ඩොට් එකක් වගේ තියාගන්න අපිට අවශ්‍ය තමයි මේ බ්‍රෂ් ටූල් එක, හෑන්ඩ් රයිටින් ටූල් එක. මේ විදිහට අපිට තියෙනවා ගොඩක් හෑන්ඩ් රයිටින් කරන්න පුළුවන්. පෙන් එක තියෙනවා, පෙන්සිල් එක තියෙනවා. ඒ විදිහට අපිට පුළුවන් මේ හෑන්ඩ් රයිටින් කරන්න මෙන්න මේ විදිහට. ඊතලයක් ඇදලා මේ වගේ හදන්න පුළුවන් අපිට. මේ විදිහට පුළුවන් අපිට තව කොටුවක් වුණත් මේකට දාගන්න. ඒක ඉරේස් කරන්න පුළුවන් අපිට අවශ්‍ය ප්‍රමාණයක් ඉරක් පිහිපාරක් වගේ හදාගන්න. මේ ඉරේස් කරලා අපිට හදාගන්න පුළුවන් ලස්සනට පින්තූරයක්. ඒ වගේම අපිට තව මෙතන පහසුකම් වගේක් දෙන මේ පෙන් ටූල් එකත් එන්න ඕන විදිය ඒ වගේ දාන්න පුළුවන් අපිට. in out animation අපිට මෙතන ඔඩියෝ එකෙන් ඔඩියෝ එකක් තෝරගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ වීඩියෝ එකට. ඩවුන්ලෝඩ් කරලා පුළුවන් තෝරගන්න. ඒ වගේම රෙකෝඩ් එකක් දෙන්නත් පුළුවන්. ඔයගොල්ලන්ගේ ඇල්බම් වලින් සින් තෝරගන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ට මේ අවස්ථාවේ රෙකෝඩ් කරලා දාන්න පුළුවන් මේක ලව් කරලා.
මෙන්න මේ විදිහට රෙකෝඩ් කරලා දාන්න පුළුවන්. සවුන්ඩ්ස් පේන්නේ නැද්ද ඔයගොල්ලෝ කතා කරනකොට? ඒ සවුන්ඩ් එකෙන් තමයි මෙතන රෙකෝඩ් වෙන්නේ. මේ විදිහට අපිට රෙකෝඩ් කරගෙන ඒක අපිට මේකට ඇඩ් කරන්න පුළුවන්. මේ විදිහට ඉදිරියට තමයි අපිට මේ වීඩියෝ එක කරන්න පුළුවන්. මේ වගේ මෙතනින් තව කැමරා බටන් එකෙන් අපිට තව වීඩියෝ එකක් මේකට ඒ වෙලාවේ කැම් කරලා දාන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට. හරි අපි දැන් අපේ වීඩියෝ එක ගොඩක් එඩිට් කරගෙන ඉවරයි. අපි එක්ස්පෝර්ට් කරගමු. ඉනි බටන් එක ක්ලික් කරලා මේ විදිහට අපිට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. මෙතන පේනවා ඔයගොල්ලෝ හයිද කියලා. ඒ වගේම HD, ඒ වගේම ෆ්‍රේම් රේට් එක 30ට තියන්න. මේ HD එක 720 පික්සල් තිබ්බොත් තමයි හොඳ. ඔයගොල්ලෝ YouTube අප්ලෝඩ් කරනවනේ. ඒ වගේම මේ ඔයගොල්ලන්ට මේ හයි ලෝ කියන මේක අඩු කරගෙන සාමාන්‍යයෙන් එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. හයි දැම්මොත් ගොඩක් ග්‍රැෆික් හොඳයි. නමුත් ලොකු වෙලාවක් යනවා ෆෝන් එකේ එක්ස්පෝර්ට් වෙන්න. මෙන්න මේක අපේ වීඩියෝ එක අපි මේ විදිහට එක්ස්පෝර්ට් කරගන්න. මෙතන වීඩියෝ එක පෙන්වනවා ඔයගොල්ලන්ට. අපිට මේ වීඩියෝ එක මෙතනින් ප්ලේ කරන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ප්ලේ එකකින් ප්ලේ කරන්න පුළුවන්. ඔයගොල්ලෝ බලන්න. ඔයගොල්ලෝ මේ වගේ වීඩියෝ එකක් මේව කරගෙන පුළුවන් හොඳයි කියලා. අපිට මෙතනින් ෂෙයා බටන් එකෙන් ෂෙයා කරන්න පුළුවන්. මේ ප්‍රොජෙක්ට් එක ඩිලීට් කරන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ ප්‍රොජෙක්ට් එක නැවත සේව් වෙලා එතන අපිට එඩිට් කරන්න පුළුවන්. ආයි අවස්ථාවක නවත්තලා ඒක ලොකු පහසුකමක් මේකේ දීලා තියෙන්නේ. මෙන්න මේ ප්‍රොජෙක්ට් එකට අපි නමක් දෙන්න පුළුවන්. ඒ වගේම මේක තව කොපියක් ගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට මේ වගේ නම වෙනස් කරන්න පුළුවන්.